අද දවසේ අපි පාඩම වෙන්නේ ජෛව විවිධත්වය. ජෛව විවිධත්වය කියන්නේ මොකක්ද කියන ප්‍රශ්නේ මුලින්ම ඔයාලට එයි. දැන් ජෛව විවිධත්වය කියනවා අපේ ඔළුවේ තියෙන දැන් මේ දවස්වල හරිය ජනප්‍රියයි මේ මාතෘකා අර පරිසර හානිය ගැන කතා කරනවා, ජෛව විවිධත්ව හානිය ගැන කතා කරනවා, විශේෂයෙන් එක්ස්ප්‍රස් නෞකාව එක්ක මේ ඇතිවෙන තත්ත්වයක් එක්ක සෑහෙන කතා බහ කරනවා. එතකොට එහෙනම් මොකද්ද මේ හැමෝම කතා කරන ජෛව විවිධත්වය කියලා කියන්නේ? ජෛව විවිධත්වය කියන එක අපිට ඍජු අර්ථයක් වන්න කලින් මේකේ තියෙන උපකොටස් තුනක්. මේ උපකොටස් තුන අපි අඳුර ගන්න ඕනේ. මේකේ පළවෙනිම කාරණේ තමයි මේ උපකොටස් වලින් ජෛව විවිධත්වය හඳුන්වන්න ගියාම අපිට වැදගත් වෙන දැන් මෙතන මේ රූප හතරක් තියෙනවා. වනාන්තරයක්, කඩොලාන පරිසරයක්, තනබිමක් සහ මුහුදු වෙරළක්. මේ හතර වෙන වෙනම පරිසර පද්ධතීන් හතරක්. අපි දන්නවා පරිසර පද්ධතියක් කියන්නේ මොකක්ද කියලා සාමාන්‍යයෙන්. එතකොට ජීවී සහ අජීවී සංරචක එක්ව ක්‍රියා කරන ඒකකයක් විදිහට අපිට පරිසර පද්ධතියක් හඳුන්වන්න පුළුවන්. ඒතර වනාන්තරයක් කියන්නේ ඒක වෙනම පරිසර පද්ධතියක්. කඩොලාන පරිසරය වෙනම පරිසර පද්ධතියක්. තනබිමක් කියන්නේ වෙනම පරිසර පද්ධතියක්. මුහුදු වෙරළක් කියන්නේ වෙනම පරිසර පද්ධතියක්. වැවක් වගේ ගත්තොත් ඒක වෙනම පරිසර පද්ධතියක්. එතකොට දැන් මෙතන මේ රූපේ පෙන්වලා දෙන පරිසර පද්ධති හතර ගැන හිතුවාම මේ හතර සමානද කියලා ඔයාලගෙන් අහුවා. ඔයාලා එකවරම මේක සමාන නැහැ කියලා කියයි. ඔය අපි දන්නවනේ මුහුදු වෙරළකට ගියාම අපිට පේන්න දැනෙන්න තියෙන දේවල් නෙමෙයි වනාන්තරයකදී දැනෙන්නේ පෙනෙන්නේ. ඒ වගේම මේ පරිසර පද්ධති හතර විතරක් නෙමෙයි තව වෙන වෙන පරිසර පද්ධති ගැන කතා කරන්නේ හැම පරිසර පද්ධතියක්ම තවත් පරිසර පද්ධතියක් අතර යම්කිසි වෙනස්කමක් තියෙනවා. වෙනස්කම් සහිතව තමයි පරිසර පද්ධති පවතින්නේ. එතකොට මෙන්න මේ පරිසර පද්ධති අතර තියෙන වෙනස්කම පරිසර පද්ධති විවිධත්වය කියලා අපි හඳුන්වනවා. ඒකත් අපේ මේ ජෛව විවිධත්වයේ තියෙන එක කොටසක් වෙනවා. කොටස් තුනක් තියෙනවා කියලා මම කිව්වා. එකෙන් එකක් තමයි පරිසර පද්ධති විවිධත්වය කියලා කියන්නේ. හොඳයි. එහෙනම් අපේ පළවෙනි වාක්‍යය දෙන්නේ පරිසර පද්ධතියක් හැඳින්වීම. යම් පරිසරයක වෙසෙන සියලුම ජීවීන්ද ඔවුන් සමග අන්තර් ක්‍රියා කරන අජෛව පරිසරයද එක්වගත් කල පරිසර පද්ධතිය. එක්වගත් කලයේ පරිසර පද්ධතිය. ඒ කියන්නේ ජීවීන් ටිකයි ජීවීන් එක අන්තර් ක්‍රියාකාරීත්වයක් දක්වන පස වාතය සහ ජලය කියන අජීවී සාධකයි එක්වගත්තාම පරිසර පද්ධතියක් කියලා කියනවා. ඊළඟට අපි කියනවා පරිසර පද්ධති අතර පවතින විවිධත්වය පරිසර පද්ධති විවිධත්වය ලෙස හැඳින්වේ. පරිසර පද්ධති අතර පවතින විවිධත්වය පරිසර පද්ධති විවිධත්වය ලෙස හැඳින්වේ. උදාහරණ විදිහට වනාන්තර, කඩොලාන පරිසරයක්, තනබිමක්, මුහුදු වෙරළක් මේ රූපවල පෙන්වලා තියෙන උදාහරණ වලට ඒකට ලියා ගන්න පුළුවන්. ඒ ඇවිල්ලා පරිසර පද්ධති විවිධත්වය. ඊට පස්සේ පරිසර පද්ධති අතර විතරක් නෙමෙයි පුතේ විවිධත්වයක් තියෙනවා. දැන් මෙතන ඉන්නවා ජීවි විශේෂ කීපයක් ඉන්නවා. බැක්ටීරියාවක් විශාල කරපු රූපයක් දීලා තියෙනවා. ඒ එක්තරා ජීවි විශේෂයක්. තෘණ ශාකය කියලා කියන්නේ එක්තරා ජීවි විශේෂයක්. පොල් ගහක් කියලා කියන්නේ එක්තරා ජීවි විශේෂයක ජීවියෙක්. උල්වා කියන්නේ එක්තරා විශේෂයක් තමයි. ගොළු බෙල්ලත් එහෙමයි, ගිරවත් එහෙමයි, බල්ලා එහෙමයි, පූසා එහෙමයි. මේ හැම ජීවියෙක්ම වෙන වෙනම ගත්තාම එයාලා අයිති වෙන ජීවි විශේෂයක් තියෙනවා. දැන් මෙතන මේ රූප 6 බලන්න මෙතන ඉන්නවා විශේෂ 6කට අයත් ජීවීන් 6 දෙනෙක්. ඔය 6 දෙනා එකිනෙකාට සමානද නැහැ. මේ 6 දෙනා වෙනස්. එතකොට පුතේ ජීවි විශේෂ අතර පවතින මෙන්න මේ විදිහේ විවිධත්වය අපි හඳුන්වනවා ජීවි විශේෂ විවිධත්වය නැත්නම් විශේෂ විවිධත්වයේ විදියට. හරි. ඔක තමයි ඊගාව කර්ම තියෙන්නේ. ජීවි විශේෂ අතර පවතින විවිධත්වය විශේෂ විවිධත්වය ලෙස හැඳින්වේ. ජීවි විශේෂ අතර පවතින විවිධත්වය විශේෂ විවිධත්වය ලෙස හැඳින්වේ. එතකොට විශේෂ විවිධත්වයේදී මොනවද සලකා බැලෙන්නේ? ජීවීන්ගේ අපි ගත්තොත් එහෙම දේහ හැඩය, එයාලගේ දේහයේ ප්‍රමාණය, එයාලා පෝෂණය ලබා ගන්න පෝෂණ රටා, එයාලගේ ප්‍රජනන ක්‍රම මේවා අතර මේ විවිධත්වය දකින්න හම්බ වෙනවා. දැන් අපි දන්නවා මෙතන ඉන්නවා බැක්ටීරියාව. බැක්ටීරියාවගේ දේහ ප්‍රමාණය පියවසට නොපෙනෙන තරම් කුඩායි. උල්වා පියවසට පේනවා නමුත් ඉතා කුඩායි. තෘණ ශාකයේ සාපේක්ෂව විශාලයි. පොල් ශාකයේ ඊට සාපේක්ෂව අති විශාලයි. හරි. ඊට පස්සේ මෙයාලගේ පෝෂණ ක්‍රම ගත්තාම මෙතන රසායනික ස්වයං පෝෂියා ඉන්න බැක්ටීරියාව වගේ. ප්‍රභා ස්වයං පෝෂියා ඉන්න උල්වා තෘණ ශාකයේ පොල් වගේ. හරි. ඒ වගේ දැන් විෂම පෝෂියායි ගොල් බෙල්ලා ගිරෝ වගේ අය ඉන්නවා. ඒ වගේ එකිනෙකට බොහෝ වෙනස්කම් තියෙනවා. ප්‍රජනක රටා ආදී සල්කොත් එහෙම ගොල් බෙල්ලා
ලිංගික ප්‍රජනනය සිද්ධ කරනවා. ගිරවත් එහෙමයි, පොල් ශාකයත් එහෙමයි. නමුත් තෘණ ශාකය ලිංගික ප්‍රජනනය වගේම අලිංගික ප්‍රජනනයක් සිද්ධ කරනවා. උල්වාසා බැක්ටීරියාව අලිංගික ප්‍රජනනය විතරක් සිද්ධ කරනවා. ඉතින් වෙනස්කම් ගොඩක් තියෙනවා. හරි. ඒ නිසා අපිට කිව්ව හැකි ජීවශේෂ විවිධත්වයට තියෙන උදාහරණ විදිහට දේහ හැඩය, ප්‍රමාණය, පෝෂණ රටා, ප්‍රජනන ක්‍රම වගේ දේවල් ලියන්න පුළුවන් අපිට. ඒවල විශේෂ විවිධත්වයට උදාහරණ. ඊළඟට අපි ගත්තොත් එකම විශේෂයේ ජීවීන්. දැන් මෙතන ඉන්නවා ජීවීන් 6 දෙනෙක්. මේ 6 දෙනාම හෝමෝ සේපියන්ස් කියන එකම විශේෂයේ ඉන්න ජීවීන් 6 දෙනෙක්. එහෙනම් එකම විශේෂයේ හින්දා මේ 6 දෙනා සමාන වෙන්න ඕනේ කියලා අපිට හිතන්න බැලුවද? දැන් එකම විශේෂය කියලා නම් අපි දන්නවා. 6ම මිනිස්සුනේ. හැබැයි මෙයාලා සමාන නැහැ. එයාලත් එකිනෙකට වෙනස්. පුතේ මේ වගේ එකම විශේෂයේ ජීවීන් කොහොමද එකිනෙකට වෙනස් වෙන්නේ? එහෙම නොවුනා නම් ලෝකෙ මිනිස්සු එක වගේ ඉන්න බෑ. ලෝකෙම මිනිස්සු එක වගේ නැහැ. එයාලා එකිනෙකට වෙනස් වෙනවා. එතකොට මේ ජීවි විශේෂයක් ඇතුලේ තියෙන වෙනස්කම් වලට හේතුව වෙන්නේ ජාන විවිධත්වය. ජාන විවිධත්වය. හරි එහෙනම් මේ වෙනසට හේතුව වෙන්නේ ජාන විවිධත්වය. ඒක වලදීගා වාක්‍ය සම්පූර්ණ කරගන්න පුළුවන්. ජීවි විශේෂයක් තුල පවතින වෙනස්කම් වලට හේතුව ජාන විවිධත්වයයි. ජාන විවිධත්වයයි. ඉතින් ওই ජාන ටික විවිධ වුණාම මොකද වෙන්නේ? ඒ කියන්නේ ජාන විවිධත්වය නිසා මොනවද වෙලා තියෙන්නේ කියන කාරණය අහුවොත්. හරි. ජාන විවිධත්වයෙන් හින්දා තමයි ස්පෘතේ සමහරුන්ට පුළුවන් දිව රෝල් කරන්න. සමහරුන්ට බෑ. සමහරුන්ගේ නිදහස් කාම්පෙති තියෙනකොට සමහරුන්ගේ බද්ධ කාම්පෙති තියෙනවා. සමහරුන්ගේ කළු ඇස් තියෙනවා, සමහරුන්ගේ නිල් ඇස් තියෙනවා, සමහරුන්ගේ දුඹුරු ඇස් තියෙනවා. සමහරුන්ගේ හිසකැස් ඍජුව පිහිටනවා, සමහරුන්ගේ බොකුටුව පිහිටනවා. සමහරුන්ට දකුණු අත හුරුයි, සමහරුන්ට වම් අත හුරුයි. මේ වගේ එකිනෙකට වෙනස් ලක්ෂණ රාශියක් පවතින්නේ ඔන්න ඔය කියන ජාන විවිධත්වය නිසා. හරි. එහෙනම් ඉතින් ජාන විවිධත්වයට අදාළ වාක්‍යයත් ඔයාලා සම්පූර්ණ කරගන්න. ජාන විවිධත්වයට අදාළව දීලා ඇත්තේ තනි වාක්‍යයක්. ජීව විශේෂයක් තුළ පවතින වෙනස්කම් වලට හේතුව ජාන විවිධත්වයයි. ජාන විවිධත්වයයි. උදාහරණ විදිහට ලියන්න පුළුවන් මම කියපුවා දිව රෝල් කිරීමේ හැකියාව හෝ නොහැකියාව. වම් අත හෝ දකුණු අත හුරු වීම. වම් අත හෝ දකුණු අත හුරු වීම. දුඹුරු ඇස් හෝ කළු ඇස් පිහිටීම. දුඹුරු ඇස් හෝ කළු ඇස් පිහිටීම. නිදහස් හෝ ඇලුණු කන්පෙති පැවතීම. නිදහස් හෝ ඇලුණු කන්පෙති පැවතීම. right. එතකොට එහෙනම් මොකක්ද ජෛව විවිධත්වය කියන්නේ කියලා දැන් අපිට කිව්වා. මොකද අපි දැන් ඒකේ කොටස් තුනම කතා කරා. එකක් පරිසර පද්ධති විවිධත්වය, අනිත් එක ජීව විශේෂ විවිධත්වය, අනිත් එක ජාන විවිධත්වය. එතකොට පරිසර පද්ධති විවිධත්වය, ජීවි විශේෂ විවිධත්වය හා ඔවුන්ගේ ජාන විවිධත්වය පොදුවේ ගත් කල ජෛව විවිධත්වය ලෙස හැඳින්වේ. ඔන්න එහෙමයි ජෛව විවිධත්වය හඳුන්වලා තියෙන්නේ. පරිසර පද්ධති විවිධත්වය, ජීව විශේෂ විවිධත්වය හා ජාන විවිධත්වය පොදුවේ ගත් කල පරිසර පද්ධති විවිධත්වය ලෙස හැඳින්විය හැකියි. ඒවයි පරිසර පද්ධති වල විවිධත්වය හැදිලා තියෙන්නේ. right. ඊට පස්සේ අපි බලමු මේ ජෛව විවිධත්වය කියන එක ඇත්තටම වැදගත්. අපිට එහෙම ගොඩක් ඕන වෙන දෙයක්. හරි. මොකටද ජෛව විවිධත්වය ඕන? ජෛව විවිධත්වය ඕනනේ පුතේ ජීවීන් ගැන හදාරන්න විතරක් නම් නෙමෙයි. අපිට මේකේ ප්‍රයෝජන කීපයක්ම ගන්න පුළුවන්. හොඳයි පුතේ. එතකොට මේ ජෛව විවිධත්වය වැදගත් වෙන්නේ මොන විදිහටද කියන කාරණේ අපි කතා කරනකොට මේක සාමාන්‍යයෙන් දැන් ලංකාව වගේ රටකට ඉතා ඉහළ වැදගත්කමක් තියෙනවා, වටිනාකමක් තියෙනවා. හේතුව ලෝකේ ජෛව විවිධත්වයේ අධිකම භූමි ප්‍රදේශ කීපය අතරින් එකක් තමයි ශ්‍රී ලංකාව කියලා කියන්නේ. එතකොට පරිසර පද්ධතියක ජීවත් වෙන සියලුම ජීවීන් සමහරවිට එකක් ඇහැට පේන්නේ නැත්නම් කුඩා ජීවියෙක් වෙන්නත් පුළුවන්. නැත්නම් අතිවිශාල ජීවියෙක් වෙන්නත් පුළුවන්. මේ ජීවියාගේ දේහයේ ප්‍රමාණය හෝ ඒ ජීවියාගේ හැසිරීම රටයි කිසිවක් සලකන්නේ නැතුව ගත්තාම ඕනෑම ජීවියෙක් පුතේ එක හා සමාන වටිනාකමක් නැත්නම් එක හා සමාන වැදගත්කමක් දරනවා පරිසර පැවැත්මක තිරසාර කියන්නේ පරිසර පද්ධතියක තිරසාර පැවැත්ම උදෙසා. එතකොට ඒ ජීවියා සමහරලාට හාල්මැස්සෙක් විතර කුඩා මත්ස්‍යයෙක් වෙන්නත් පුළුවන්.
කැස්බෑවෙක් තරම් ලොකු වෙන්නත් පුළුවන්. අලියෙක් වගේ එකෙක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොඳුරුවෙක්, මකුළුවෙක්, මකුණෙක් වගේ කුඩා සතෙක් වෙන්නත් පුළුවන්. මේ හැම ජීවියෙක්ටම සමාන වටිනාකමක් පරිසර පද්ධතියක් ඇතුලේ හිමි වෙනවා. ඒක මතක තියාගන්න. එතකොට සමහරවිට අපි හිතනවා දැන් වනාන්තරයක කැලේ තියෙනක හරි කරදරයක් ලොකු ගස් තරක් තිබ්බනම් ඇති කියලා. හැබැයි සමහරවිට ඒ වනාන්තරයේ පවතින්නේම අර බිම තියෙන අපිට කරදරයක් කියලා හිතන තනකොළ නිසා වෙන්නත් පුළුවන්. ඒ නිසා දැන් මේ පරිසරය ගැන හදාරනකොට පුතේ ඔයාලා කවුරු හරි කෙනෙක් ගැන ලොකුවට හදාරනවා නම් ඔයාලට හම්බ වෙනවා වචනයක් කීස්ටෝන් කියලා. කීස්ටෝන් එකක් තියෙනවා හැම පරිසර පද්ධතියකම. එතකොට මේ කීස්ටෝන් එක කියලා කියන්නේ දැන් කීස්ටෝන් කියන එක සාමාන්‍ය විහාරදී කියන්නේ පුතේ අර ආරුක්කු පාලම් ඔයාලා දැකලා ඇතිනේ. කළු ගලෙන් හදන ආරුක්කු පාලම්. එතකොට මේ ආරුක්කු පාලමක් කළු ගලෙන් හදනකොට ඒ කළු ගල් ටික ආරුක්කුවක හැඩයට තියාගන්නේ කොහොමද? ඒකේ ප්‍රශ්නයක් තියෙනවා. මේ ගල් ටික ඔක්කොම හිර කරලා තියෙන්නේ මුදුනේම සවි කරන කුඩා ගල් කැබැල්ලකින්. එතකොට ඒ තනි කුඩා ගල් කැබැල්ල ගැලෙව්වොත් මුළු ආරුක්කුවේ තියෙන ගල් සියල්ලම ගැලවෙනවා. හැබැයි ඒ කුඩා ගල් කැබැල්ල ගලවන්නේ නැති තාක්කල් අර එකදු ගලක්වත් එතනින් ගලවලා අයින් කරන්න බෑ. අන්නේ කුඩා ගල් කැබැල්ලට තමයි මේ කීස්ටෝන් කියන වචනේ පාවිච්චි වෙන්නේ. ඒතකොට ඒ වගේ පරිසර පද්ධතියකත් පුතේ කීස්ටෝන් එකක් තියෙනවා. ඒ කියන්නේ පරිසර පද්ධතියකත් ඉන්නවා. ඒ පරිසර පද්ධතියේ සමස්ත පැවැත්ම තීරණය කරවන්න පුළුවන් තරම් ප්‍රබල ජීවි. සමහර පරිසර පද්ධති වල ජීවියා කවුද කියලා අපි අඳුරගෙන නැහැ තාම. හරි. දැන් ඔයාලා හිතන්න ඔයාලගේ ගෙදර බිත්තිවල යන හුණා වදයක්නේ. අපිට හුණගෙන් ඇති පළක් නැහැ, ප්‍රයෝජනයක් නැහැ, මහ එපා කරපු සතෙක් විදිහට අපි හඳුනාගෙන ඇති. හැබැයි චුට්ටක් විමසිල්ලෙන් බලාගෙන ඉන්න එක හුණෙක්ගේ චර්යාව දිහා. එයා දවසකට මැස්සෝ කී දෙනෙක්ව ආහාරයට ගන්නවද, මදුරුවෝ කී දෙනෙක්ව ආහාරයට ගන්නවද කියලා. අන්න එතකොට ඔයාලට තේරෙයි. එක හුණෙක් දවසකට මදුරුවෝ 10 දෙනෙක්ව ආහාරයට ගන්නවා නම්, ගෙදර හුණ 10 දෙනෙක් ඉන්නවා කියන්නේ දවසකට මදුරුවෝ 100 දෙනෙක් හුණ මගින් අයින් කරලා දානවා. එතකොට සතියකට මදුරුවෝ 700ක්. සතියකට 700ක්. මාසෙකට 3000ක්. මදුරුවෝ. එතකොට හුණු නැති වුණොත් ওই මදුරුවෝ හැම එකම ඇවිල්ලා ලේ බොන්න පටන් ගන්නවා නේද? එහෙනම් එයාගේ වගකීම වෙන්නේ ඒක. ඒ හැමෝටම තියෙන සුවිශේෂී වැදගත්කමක්. ඒ නිසා මේක හරි වැදගත්. වටිනවා. එතකොට ජෛව විවිධත්වයේ හේතු කරගෙන තව පරිසරයේ සුන්දරත්වය වැඩි වෙනවා. දැන් නිකන් අපි හිතමුකෝ අපි ට්‍රිප් එකක් යන කතා කරනකොට ඔයාලා හරි කැමතියිනේ. දැන් අද හෙට නම් ට්‍රිප් යන්න බැරි වෙයි. කවදා හරි කමන්න අපි ට්‍රිප් එකක් යනවා යමු කිව්වොත් කියනකොටම ඔයාලා හරිම කැමතියි ඒකටනේ. හැමෝම කැමතියි. ඉතින් ඒ වගේ මම ඔයාලට යෝජනා කරන ට්‍රිප් එකක් යමු කියලා. ඉතින් ඔයාලා ඔක්කොම ලෑස්ති වෙනවා. ලෑස්ති වෙලා සේරම කරගත්තට පස්සේ මම කියනවා හොඳයි අපි යන්නේ මුදේ මෙහෙම රබර් රත්ත බලන්න තමයි යන්නේ. රබර් රත්තක් බලන්න ට්‍රිප් එකක් යන්න. ඒ වයිද කියලා පිස්සුද කියලා හයිනේ. ඔයාලා ඉන්නෙත් නැහැ. මොන පිස්සුවක්ද රබර් රත්තක් බලන්න ට්‍රිප් යන්න ඕනේ රබර් රත්තක මොනව බලන්නද කියලා හයි. හේතුව මොකද්ද? රබර් රත්තේ තියෙන රබර් විතරයි. ඒකේ බලන්න දෙයක් නෑ අපිට ඒක සුන්දරත්වයක් විඳින්න බෑ එතකොට. මොකද විවිධත්වයක් නැති නිසා. එහෙනම් විවිධත්වයක් පවතිනවා නම් තමයි පුතේ සුන්දරත්වය පවතින්නේ. එහෙනම් සුන්දරත්වය වැඩි වෙනවා විවිධත්වයේ. ඒ වගේම තමයි සාමාන්‍ය ලංකාව වගේ ගත්තොත් ලංකාවේ තමයි වැඩිම ශීරපායි ඝනත්වය, වැඩිම උභයජීවී ඝනත්වය, වැඩිම උරංග ඝනත්වය සහ වැඩිම සපුෂ්පශාක ඝනත්වය තියෙන ආසියානු රට වෙන්නේ ශ්‍රී ලංකාව. ඒ නිසාම තමයි අපිට සංචාරක ආකර්ෂණය මේ තරම්ම ලැබෙන්නේ. ඒ නිසා ජෛව විවිධත්වයේ සංචාරක ආකර්ෂණයට ප්‍රබල හේතුවක්. දැන් මුහුදේ කිමිදෙන්න එහෙම කැමැත්තෙන් එන සංචාරකයෝ මේ කාල සීමාව එන්නේ නැහැ. මේ කාල සීමාව කොරෝනා හින්දා කොහොමවත් එන්නේ නැහැ. හැබැයි මේ කාල සීමාවෙන් පස්සෙවත් එන එකක් නැහැ. මොකද මුහුදේ කිමිදිලා බලන්න දෙයක් නැති වෙනවා ඉදිරියට. ඒ නිසා මේ ජෛව විවිධත්වය හරි වැදගත්. ඊළඟට තමයි විවිධත්වයක්. දැන් අපි හිතමු විවිධත්වය නිකමට අමතක කරලා ලෝකේ හැම සතාම බත් කන්න පටන් ගත්තා කියලා. විවිධත්වයකින් තොරව ආහාර ගන්නවා. හැමෝම කන්නේ බත්. බත් ඉතුරු වෙලු පුතේ කන්න සත්තුන්ට. නෑ. හැමෝම බත් කන්න ගත්තොත් එහෙම එක දවසින් ලෝකෙම තියෙන හාල් ටික ඉවර වෙලා යනවා. ආයෙ ඉතින් හාල් හැදෙනකන් ඉන්න ජීවත් වෙන්න විදියක් නැති වෙනවා. ඒ නිසා තමයි එක එක්කෙනා එක එක කෑම කන්නේ. එක එක ජීවින් එක එක වර්ගයේ ආහාර ගන්නකොට ඒ විවිධත්වය නිසාම ජීවින් අතර තරඟය අඩු වෙලා තියෙනවා. හරි. දැන් ඊට පස්සේ ඔය කාරණාවලට අමතරව අපි ගත්තොත් එහෙම අපිට මේ පිළිබඳ අධ්‍යයනය කරනකොට ජෛව විවිධත්වය පිළිබඳ අධ්‍යයනය කරනකොට අපිට අඳුර ගන්න පුළුවන් වෙනවා පුතේ ඒකදේශික විශේෂ ගැන. ඒකදේශික නැත්නම් ආවේනික විශේෂ කියන ඒවා. දැන් මෙතන ඉන්නම ආවේනික සත්තු ටිකක්නේ. කැහිබෙල්ලා, වලිකුකුලා, රිලවා, බන්දුල පෙතිය, අශෝක පෙතිය සහ පලාකොළක මේ අපිට ඉන්න ආවේනික සතුන්. හරි. දැන් රිලවා ආවේනිකද කියලා මගෙන් අහන්න එපා. ඔයාලගේ පෙළපොත කියන නිසා මම එහෙමම කිව්වා. රිලවා ආවේනිකයි කියලා.
මට මීට කලින් හම්බෙලා තියෙනවා කළු අඳුරා ආවෙනිකයි කියලා. කළු අඳුරා කියන සතා ලංකාවට ආවෙනික සතෙක් කියලා. හරි. රිලව් ලෝකේ තව තැන්වල ඉන්නවා කියලා කාරණේ මගේ ඔළුවේ තියෙනවා මතකයේ තියෙනවා. කරන්න දෙයක් නැහැ මෙතන ශ්‍රී ලංකාවට ආවෙනික සත්ත්ව විශේෂ කීපයක් විදිහට රිලවත් අපිට දීලා තියෙනවා. අපි එහෙමම බලමු. හරි. දැන් මෙයාලට ආවෙනික කියන්නේ මෙයාලා ලෝකේ හැමතැනම නැහැ. මෙයාලා ඉන්නේ ලංකාව විතරයි. ලංකාවෙත් හැමතැනම නැහැ. සමහර ප්‍රදේශවල විතරයි. පුතේ භූගෝලීයව එක් රටක හෝ ප්‍රදේශයක විතරක් දකින්න හම්බෙන ජීව විශේෂයක් ඉන්නවනේ. අපි යාලව හඳුන්වන්නේ ආවේනික විශේෂයක් කියලා. ඒතකොට ජෛව විවිධත්වය පිළිබඳ අපේ දැනුම නිසා තමයි මේ වගේ ආවේනික විශේෂ පිළිබඳව දැනගන්න ලැබෙන්නේ සහ එයාලව සංරක්ෂණය කරන්න අපිට පුළුවන් වෙලා තියෙන්නේ ජෛව විවිධත්වය පිළිබඳ හැදෑරීම නිසා. එහෙනම් ඕවා තමයි ජෛව විවිධත්වය අපිට තියෙන වැදගත්කම් ටික. ඒ ටික අපි ලියාගමු. ඔයාලගේ නිබන්ධන කල්පන විදිහට මම දැන් කියාගෙන යන්න. පරිසරයේ සුන්දරත්වයේ වැඩිවීම. පරිසරයේ සුන්දරත්වය වැඩි වීම. මාතෘකාවක්ද සර්? පුතේ නිබන්ධනයේ 12.2 අනුමාතෘකාව යටතේ තියෙන කරුණු ටික මම මේ කියන්නේ. පරිසරයේ සුන්දරත්වය වැඩි වීම. දෙවෙනි කාරණේ තමයි ජීවි විශේෂ අතර තරංගයේ අඩුවීම. ජීවි විශේෂ අතර තරංගයේ අඩුවීම. ඊළඟ තමයි නොහික්ත දර්ශවල ඇති උසස් ලක්ෂණ. නොහික්ත දර්ශ. නොහික්ත කියලා කියන්නේ හික්මවා ගත්තේ නැති දර්ශ. ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම ඌර වර්ග කීපයක් ඉන්නවනේ. වගාවක් විදිහට ඇති කරන ඌරෝ ඉන්නවනේ. ගොවිපළවල වල. ඒ වගේම වල් ඌරෝ ඉන්නවා. කැලේ හැදෙන ඌරෝ. ඒතර නොහික්ත කියලා කියන්නේ අපි හික්මවා ගත්තේ නැති එක්කෙනා. කැලෑ ඌරා නැත්නම් වල් ඌරා කියන එක්කෙනා. ඒ වගේ නොහික්ත දර්ශ. එයාගේ තියෙන දැන් නොහික්ත දර්ශ ගොඩාක් වෙලාවට ශක්තිමත් භාවයෙන් වැඩි පුතේ. සාමාන්‍ය හික්මවා ගන්න ජීවීන්ට වඩා. එයාලගේ තියෙන සුවිශේෂී ගුණාංග, උසස් ගුණාංග. මේ ගුණාංග කෘෂිකර්මාන්තයේදී හිතකර විදියට භාවිතා කරන්න පුළුවන් වෙලා තියෙනවා. මේ කියන ජෛව විවිධත්වය නිසා. ඊළඟ තමයි ආවේනික විශේෂ සංරක්ෂණයට මිනිසා යොමු වීම. ආවේනික විශේෂ සංරක්ෂණයට මිනිසා යොමු වීම සිද්ධ වෙලා තියෙනවා. ඒකත් වැදගත්කමක් වෙනවා. ඔතන දීලා තියෙන ආවේනික විශේෂ කියන්නේ කවුද කියලා එක් භූගෝලීය ප්‍රදේශයක හෝ රටක පමණක් දැකිය හැකි ජීව විශේෂ ආවේනික විශේෂ ලෙස හැඳින්වේ කියලා ඒ වාක්‍ය සම්පූර්ණයෙන් දීලා තියෙනවා. ඊට පස්සේ ආවේනික විශේෂ වලින් පස්සේ ඊගාවට තව කරුණු කීපයක් තියෙනවා. ආවේනික විශේෂ වල කලින් එකද? ආවේනික විශේෂ සංරක්ෂණයට මිනිසා යොමු වීම. ඔව් සර්. ආවේනික විශේෂ සංරක්ෂණයට මිනිසා යොමු වීම. ඊට පස්සේම ආවේනික විශේෂ වල හැඳින්වීම තියෙන්නේ. ඒකෙන් පස්සේ ඒකට කලින් එක සර්. ඊට කලින් කිව්වේ නොහික්ත දර්ශවල ඇති උසස් ලක්ෂණ. නොහික්ත දර්ශවල ඇති උසස් ලක්ෂණ. ඒකට කලින් එක සර්. ඊටත් කලින් එක. ජීව විශේෂ අතර තරංගය අඩු වීම. ඔන්න ඔය ගැටලුව තියෙන හින්දා තමයි පුතේ මම කිව්වේ ලියාගෙන ඉන්න කියලා කල්ැතුව. රයිට්. ඊට පස්සේ මේ ආවේනික විශේෂ කියන එක හැඳින්වීමෙන් පස්සේ තව කරුණු තුනක් ඔයාලට ලියන්න තියෙනවා. පළවෙනි එක තමයි ජල මූලාශ්‍ර හා පස ආරක්ෂා වීම. ජල මූලාශ්‍ර හා පස ආරක්ෂා වීම. ජල මූලාශ්‍ර හා පස ආරක්ෂා වීම. දේශගුණික සාධක හිතකරව පවත්වා ගැනීම. දේශගුණික සාධක හිතකරව පවත්වා ගැනීම. ඊළඟ එක පරිසර දූෂණය අවම වීම. පරිසර දූෂණය අවම වීම. ඒ වගේ තව කරුණු දෙකක් වලට දීලා තියෙනවා විනෝදාස්වාද සහ විවිධ පර්යේෂණ හා අධ්‍යාපනික කටයුතු සඳහා උපකාරී වීම කියලා ඒක මුද්‍රණය කරලාම දීලා තියෙනවා. ඒකට මේ තමයි ජෛව විවිධත්වයෙන් අපිට තියෙන වැදගත්කම් ටික. ඊට පස්සේ අපි බලමු ජෛව විවිධත්වයට තියෙන තර්ජන මොනවද කියලා. ජෛව විවිධත්වය සඳහා ඇති තර්ජන
මේ තර්ජන ප්‍රධාන ආකාර දෙකකට අපිට බෙදා ගන්න පුළුවන් පුතේ. ස්වභාවික ක්‍රියාවලිය නිසා ඇතිවන තර්ජන සහ මිනිසා විසින් සිදු කරන ලද ක්‍රියාකාරකම් හේතුවෙන් ඇති වෙච්ච තර්ජන කියලා මේක දෙකට බෙදා ගන්න පුළුවන්. හරි. ඒතර අපි මුලින්ම කතා කරන්නේ ස්වභාවික ක්‍රියාවලිය නිසා ඇතිවන තර්ජන මොනවද කියන කාරණේ. මෙතන රූප දෙකක් පෙන්වලා තිනවා. රූප දෙකේම ඉන්නේ ස්වභාවික ක්‍රියාවලිය නිසා මිහි මතින් තුරන් වී ගියපු නැත්නම් වඳ වී ගියපු ජීවීන් විශේෂ දෙකක්. එකක් තමයි මැම. අනිත් එක තමයි ඩයිනෝසරයන්. ඒතකොට ඩයිනෝසරයන් වඳ වී යාම අපි බොහෝ දිනක් අහලා තියෙනවා අර උල්කාපාතයක් කඩා වැටීම නිසා සිද්ධ වෙච්ච ක්‍රියාවලියක් කියලා. නමුත් මැමත් වඳ වී යාම මේ තරම් අහලා නැතුව ඇති. මැමත් වඳ වී යාම සිද්ධ වෙන්න පුතිය ගෝලීය උණුසුම ඉහළ යාම නිසා කියලා හිතනවා. මොකද ඒක ඍජු සාක්ෂි හම්බෙලා නැහැ. නමුත් මැමත්ගේ සිරුර දිහා බලුවම අපිට මේ කතාව ඇත්ත කියලා හිතෙනවා. මැමත්ගේ සිරුර කියලා කියන්නේ ලෝම පිරුණු සිරුරක් හමක් යාට තියෙනවා. එතකොට මෙයා හැඩ ගහලා තියෙන පුතේ ග්ලැසියර් ආශ්‍රිතව නැත්නම් අධික ශීත පාරිසරික තත්ත්වයකට ජීවත් වෙන්නේ. එහෙනම් ගෝලීය උෂ්ණත්වය ඉහළ යනකොට මෙයාට ජීවත් වීම අපහසු වෙන්නේ නැති කියලා අපිට උපකල්පනය කරගන්න අවස්ථාවක් තියෙනවා. හරි. එහෙනම් අපි බලමු ස්වභාවික ක්‍රියාවලිය මොනවද මේ වගේ ජීවීන්ගේ පැවැත්මට තර්ජනයක් ඇති කරන්න පුළුවන් වෙන ඒවා කියලා. හරි. පළවෙනි එක තමයි උල්කාපාත පතිත වීම. උල්කාපාත පතිත වීම. ගිනි කඳු පිපිරීම. දෙවෙනි එක ගිනි කඳු පිපිරීම. තුන්වෙනි එක ලැබුගිනි. ලැබුගිනි. ඊළඟ එක සුනාමි. සුනාමි. ඊළඟ එක නායයාම. නායයාම. අවසාන වශයෙන් ජල ගැලීම. ජල ගැලීම. ඔය ස්වභාවික කාරණා එකක් හෝ කීපයක් හේතුවෙන් ජීවීන් වඳ වී යන්න පුළුවන්. ඒ කියන්නේ ඔය සියල්ලම ජෛව විවිධත්වයට තියෙන තර්ජනයක්. හිතන්න උපතේ නායයාමක් ගැන. කොහේ හරි කැලයක් මැද්දේ නායක් ගියා කියලා අපිට ප්‍රශ්නයක් නැහැ. නිතර ගෙවල් තිබුණ නැත්නම් මිනිස්සු හිටියේ නැත්නම් කියලා අපි හිතනවා. හැබැයි ඒ නාය ගියපු භූමි ප්‍රදේශයේ නාය ගියපු කොටස තුල නම් තිබුණේ ඒ පරිසර පද්ධතියේ පැවැත්මට වැදගත් වෙන කීස්ටෝන් එක විදිහට සලකන්න පුළුවන් ජීවියා හිටියේ ඒ ප්‍රදේශේ නම්. ඒ ජීවියාව යට කරගෙන නම් මේ නාය ඇවිල්ලා තියෙන්නේ. ඒතකොට මේ පරිසර පද්ධතිය සහ මුලින් බිඳ වැටෙනවා කෙටි කාලයක් ඇතුළත. කෙටි කාලයක් ඇතුළත. ඒ නිසා මේක හරි මේ ඔය ස්වභාවික ආපදා කියන ඒවා ඍජුව බලපානවා. ජෛව විවිධත්වය හානිය වෙන්නේ. right. ඊට පස්සේ අපි බලමු මානව ක්‍රියාකාරකම් මොනවද ජෛව විවිධත්වය හානියට හේතු වෙන කියලා. දැන් මානව ක්‍රියාකාරකම් කියලා මොනවද මේ ගස් ටිකක් සහ මේ මාළු දෙන්නෙක් දාලා තියෙන කියලා ඔයාලා කල්පනා කරයි. ඔතන තියෙන ගන්ධපාන ශාකය සහ පාතේනියම් කියන ශාක වර්ග දෙක. ඒතර ගන්ධපාන සහ පාතේනියම් කියන දෙක ආක්‍රමණශීලී ශාක. ඒ කියන්නේ යාලා ආගන්තුක ශාක විදියට අපේ ශරීරයට නැත්නම් අපේ ලංකාවට ඇවිල්ලා ඉවරලා ඊට පස්සේ එයාලා ව්‍යාප්ත වෙනවා සීක්‍රේ. ආක්‍රමණයක් වගේ. ආක්‍රමණශීලී ශාක. ඒ වගේම ආක්‍රමණශීලී සත්තු දෙනෙකුත් ඉන්නවා. ඒ දෙන තමයි ඔය ඉන්නේ. මන්නාව සහ ටැංක් ක්ලීනර් ටැංක් සුද්දා කියලා අපි හඳුන්වනවා. මෙයාලත් ඒ වගේ. වඳ කරගන්න බෑ හැදුනට පස්සේ. වඳ කරගන්න බෑ හරි අමාරුයි. ඒ නිසා මේ වගේ විදිහ මේවා මානව ක්‍රියාකාරකම් වලින් තමයි මේගොල්ලෝ මේ විදිහට හදලා තියෙන්නේ. හරි කියන්නේ වෙනස්කම් සහිත සමහරලාට හදලා තියෙන්නේ එහෙම. අපි හිතුවොත් එහෙම නේනම් මේ කාරණේ කොහොමද බලපාන්නේ? සාමාන්‍ය විදිහට ජෛව විවිධත්වය අඩු වෙන්න හේතුවක් තමයි මිනිසා තමන්ගේ අවශ්‍යතා සපුරා ගන්න සම්පත් අධිපරිභෝජනය කරන්නේ. තියෙන සම්පත් ටික ඕන වඩා පරිභෝජනය කරනවා. ඒක තමයි මේකට මූලිකම හේතුව වෙලා තියෙන්නේ. එතකොට ඊළඟට අපි සලකුවොත් මේ මානව ක්‍රියාකාරකම් දැන් පරිසරයට විවිධ රසායන ද්‍රව්‍ය එකතු වීම. දැන් එතකොට අර සාගරයට මෙට්‍රික් ටන් ගාණක් ඇසිඩ් එකතු වුණා. දැන් පේනවා කොහොමද ඒක පරිසර දූෂණය වෙලා තියෙන්නේ? කොහොමද ජෛව විවිධත්වයට මොන විදිහටද බලපාලා තියෙන්නේ? ඔයාලට පැහැදිලිව මේවා ලියා ගන්න පුළුවන්. මේවා අමාරු දේවල් නෙමෙයි. හරි. අපි බලමු මොනවද කියලා. මානව ක්‍රියාකාරකම් වල පළවෙනි තමයි දිනෙන් දින ඉහළ යන මානව ජනගහනය. දිනෙන් දින ඉහළ යන මානව ජනගහනයත් එක්ක මොකක්ද පුතේ සිද්ධ වෙන්නේ? හරි. සම්පත් අධිපරිභෝජනය සිදු වෙනවා.
ඒක තමයි එතන හිස්තැනට ලියා ගන්න ඕනේ යටතේ තියෙන්නේ. මෙමගින් සම්පත් අධිපරිභෝජනයේ සිදුවේ. මෙමගින් සම්පත් අධිපරිභෝජනයේ සිදුවේ. දෙවෙනි කරුණ දෙක දෙනවා වනාන්තර විනාශ වීම. ඒක යටතේ දීලා තියෙනවා ජීවීන්ගේ වාසස්ථාන විනාශ වීම හා වාසස්ථාන ඛණ්ඩණය වීම. විනාශ වීම සහ ඛණ්ඩණය වීම කියන්නේ දෙකක්. හරි. වනාන්තර වාසස්ථානයක් විනාශ වෙනවා කියන පිට අපි හිතමුකෝ දැන් ලේන් පවුලක් ඉන්නවා කියලා ගහ කපලා දානවා. ඒතකොට එයාගේ වාසස්ථානය විනාශයි. හරි. හැබැයි වාසස්ථාන ඛණ්ඩණය කියන්නේ ඒක නෙමෙයි. වාසස්ථාන ඛණ්ඩණය කියන්නේ වෙනම ක්‍රියාවලියක්. උදාහරණයක් කිව්වොත් එහෙම ලොකු වනාන්තරයක් තියෙනවා. ඒ වනාන්තරයෙන් මැද්දෙන් අපි පාරක් කපනවා. ගමනාගමන පහසුකම් සැලසීම සඳහා. අපි කියනවා අපි වනාන්තරයට හානි කරන්නේ නැහැ. අපි වනාන්තරයට උපරිම සහයෝගයක් වෙන විදිහට අපි වනාන්තරයෙන් මැද්දෙන් පාරක් කපන එක විතරයි කරන්නේ. එහෙම පාර කපාගෙන යනකොට සමහර වෙලාවට ඒ වනාන්තරයේ ඉන්න මුවරංචුවක ඉන්න පිරිමි සත්තු දෙන්නයි. අනිත් ටික ගෑනු සත්තු වෙන්න පුළුවන්. අර පිරිමි සත්තු දෙන්න පාර කපනකොට පාරෙන් එහා පැත්තේ හිටියේ. හැබැයි ගෑනු සත්තු ටික හිටියේ මෙහා පැත්තේ. දැන් පාර කපලා දෙපැත්තෙන් වැටවල් ගහලා ඉවරයි සත්තු මරනවා කියලා. දැන් මොකද වෙන්නේ අර මුව රංචුවට? පිරිමි සත්තු එක පැත්තකත් ගෑනු සත්තු එක පැත්තකත් මෙයාලට හුවමාරු වෙන්න බෑ. ඒ කියන්නේ යාළුවගේ පැවැත්ම ඉවරයි එතනින් එහාට. ඒකයි වනාන්තර ඛණ්ඩණය. වනාන්තරයක් දෙකට කැඩෙන එක. නැත්නම් වාසස්ථානය දෙකට කැඩිලා වෙන් වෙන එක තමයි වාසස්ථාන ඛණ්ඩණය කියලා අපි හඳුන්වන්නේ. හරි. එහෙනම් වාසස්ථාන විනාශ වීමේදී වාසස්ථාන විනාශ වීම හා වාසස්ථාන ඛණ්ඩණය වීම කියන කාරණා දෙකම වෙන්න පුළුවන්. තුන්වෙනි එක තමයි ආක්‍රමණික ජීවි විශේෂ ස්ථාපිත වීම. ඒ කියන්නේ ආක්‍රමණශීලී ජීවීන් නැති වෙන්න පුළුවන්. ආක්‍රමණික ජීවි විශේෂ විස්ථාපනය වීම. ස්ථාපනය වීම. එතකොට මොකක්ද මේ කාරණෙන් කියන්නේ මේ ආක්‍රමණශීලී විශේෂ ස්ථාපනය වීම කියලා කියන්නේ? ආගන්තුක ආක්‍රමණකාරී ලියා ගන්න පුතේ. ආගන්තුක ආක්‍රමණකාරී ජීවීන් ආගන්තුක ආක්‍රමණකාරී ජීවීන් පරිසර පද්ධතියක ව්‍යාප්ත වීම. පරිසර පද්ධතියක ව්‍යාප්ත වීම. ඒකට මීගාව කරුණක් තියෙනවා. ජාන විකරණය කළ නව ජීවීන් පරිසරයට හඳුන්වා දීම. ජාන විකරණය කර. ඒ කියන්නේ ජාන වෙනස් කරපු අය පරිසරයට හඳුන්වා දීම කියන කාරණය. ඊළඟට පරිසර දූෂණය. පරිසර දූෂණය කියන එක අර්ථය තියෙනවා පරිසරයට විවිධ දූෂක එකතු වීම. පරිසරයට විවිධ දූෂක එකතු වීම. ඊළඟට තියෙනවා පරිසර සම්පත් වල අධික භාවිතය. අපි ඒකට නමක් දෙනවා මොකක් කියලාද? සම්පත් අධිපරිභෝජනය කියලා. සම්පත් අධිපරිභෝජනය. කියන්නේ ඕනකට වඩා මේ තියෙන පරිසර සම්පත් භාවිතා කරනවා කියන එක. අවසාන වශයෙන් ඕසෝන් වියන හායනය සහ ගෝලීය දේශගුණ විපර්යාසත් මේකට බලපානවා. ඕසෝන් වියන හායනය සහ ගෝලීය දේශගුණ විපර්යාස බලපානවා. ඊට පස්සේ අපිට මේකේ වැදගත් වෙන කාරණා දෙකක් තියෙනවා ලියන්න. එකක් තමයි ගෝලීය උණුසුම ඉහළ යාම කියන්නේ මොකක්ද කියන එක. ගෝලීය උණුසුම ඉහළ යාම කියන්නේ මොකක්ද පුතේ ඇත්තටම? හරි. පෘථිවි වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යාම තමයි මෙතෙන්දි සිද්ධ වෙන්නේ. පෘථිවි වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යාම තමයි සිද්ධ වෙන්නේ. ඒක ලියා ගන්න. ගෝලීය උණුසුම ඉහළ යාම කියන්නේ පෘථිවි වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යාමයි. පෘථිවි වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යාමයි. සර් පරිසර දූෂණයට අදාළ ටික ආයිත් කියන්න. පරිසර දූෂණයට අදාළව තියෙන පුතේ පරිසරයට විවිධ දූෂක එකතු වීම. සර් දැන් මාතෘකාව කියන්නකෝ. තප්පරකින් පුතේ. දැන් අපි ලියන්න යන්නේ ජෛව විවිධත්ව උණුසුම් කලාප ගැන. ජෛව විවිධත්ව උණුසුම් කලාප ගැන. මම කිව්වා ලංකාව කියලා කියන්නේ ජෛව විවිධත්වයේ බෙහෙවින් අධික කලාපයක්. ඒ විතරක් නෙමෙයි පුතේ. ලංකාව
ජෛව විවිධත්වයට තර්ජන වැඩිම කලාපයක් වෙනවා. එතකොට ලෝකයේ යම්කිසි ප්‍රදේශයක ජෛව විවිධත්වය වැඩි නම් සහ ඒ ජෛව විවිධත්වයට තියෙන තර්ජන වැඩි නම් අන්න ඒක අපි හඳුන්වන්නේ ජෛව විවිධත්ව උණුසුම් කලාපයක් විදියට. හරි. එහෙනම් ලියාගන්න ජෛව විවිධත්ව උණුසුම් කලාපය කියන එක උණුසුම් කලාප කියන එක සාපේක්ෂව ජීවීන්ගේ ඝනත්වයේ අධික ප්‍රදේශ මෙලෙස හඳුන්වයි. ඒකටම ලියාගන්න ආවේනික විශේෂ සංඛ්‍යාව වැඩිවීම හා ආවේනික විශේෂ සංඛ්‍යාව වැඩිවීම හා ඔවුන්ට පවත්නා තර්ජන වැඩිවීම මීට හේතුවයි. ඔවුන්ට පවත්නා තර්ජන වැඩිවීම මීට හේතුවයි. හරි. right. පරිසර පද්ධති වල වැදගත් ලක්ෂණ. දැන් මෙතන බැලුවහම ඔයාලට තියෙනවා රූප හතරක් දීලා. මේ හතරක් නෙමෙයි. මෙතන තියෙන අර හතරවෙනි රූපය තුනට බෙදලා තමයි තියෙන්නේ පුතේ. ඒ හතරවෙනි රූපයේ තියෙන අජෛව සාධක ටික, ඒ කියන්නේ ජලය, පස සහ වාතය කියන තුන සහ ඊට අදාළ දේවල් ටික අරගෙන පළවෙනි රූපයට ඇතුළත් කරලා තියෙනවා. හරි. ඊට පස්සේ හතරවෙනි රූපයේ තියෙන සෛල ටික අරගෙන තුන්වෙනි රූපයට ඇතුළත් කරලා තියෙනවා. දෙවෙනි රූපයට. සත්තු ටික තුන්වෙනි එකට 1 2 3 4 දාලා නැහැ. ඒකනේ වැරදි. ආවේ ඔකට පේනවනේ පුතේ ඔයාලට. සත්තු ටික එකට ඇතුළත් කරලා තියෙනවා, ශාක ටික තව එකට තියෙනවා, අජෛව සාධක ටික තව එක තියෙනවා. ඒතර ඔය සෙට් එකම එකතු වුණාම තමයි ඔය හතරවෙනි රූපයේ විදිහේ පරිසර පද්ධතියක් නිර්මාණය වෙන්නේ. අපිට ඔය පළවෙනි රූපයේ තියෙන අජෛව සාධක ටික විතරක් පරිසර පද්ධතියක් කියන්නත් බෑ. දෙවෙනි එකේ තියෙන ශාක ටික විතරක් පරිසර පද්ධතියක් කියන්නත් බෑ. තුන්වෙනි එකේ ඉන්න සත්තුන්ට විතරක් පරිසර පද්ධතියක් කියන්නත් බෑ. අපි පරිසර පද්ධතියක් කියන්නේම පුතේ ඔය වර්ග ටික ඔක්කොම තියෙන තැනකට. ඒ නිසා තමයි අපිට පරිසර පද්ධතියක් කියන එක හඳුන්වන්න වෙන්නේ. යම් ප්‍රදේශයක ජීවත් වන සියලුම ජීවීන් හා ඔවුන් සමග අන්තර්ක්‍රියා කරන අජෛව පරිසරය. සායි කියන්නකෝ. යම් ප්‍රදේශයක ජීවත් වන සියලුම ජීවීන් හා ඔවුන් සමග අන්තර්ක්‍රියා කරන අජෛව පරිසරයේ එක්වගත් කල පරිසර පද්ධතියක් ලෙස හැඳින්වේ. සියලුම ජීවි. සායි කියන්නකෝ. හොඳයි. ඊට පස්සේ බලමු පරිසර පද්ධතියක තියෙන වැදගත් ලක්ෂණ මොනවද කියලා අංක වශයෙන් කියන්නේ වෙන වෙන වශයෙන් බලමු මොනවද මේකේ තියෙන වැදගත්ම ලක්ෂණ කියලා. පුතේ අනිවාර්යයෙන්ම පරිසර පද්ධතියක නම් ජීවී සංඝටක මෙන්ම අජීවී සංඝටක අතරත් අන්තර්ක්‍රියා සිද්ධ වෙන්න ඕනේ. ජීවී සංඝටක අතර මෙන්ම අජීවී සංඝටක අතරද අන්තර්ක්‍රියා සිදු වේ. ඒ කියන්නේ පුතේ එකිනෙකා අතර සම්බන්ධතාවයක් තියෙනවා. ඒ කියන්නේ ජීවීන් අතරක් තියෙනවා. ජීවීන් සහ ජීවී පරිසරය අතරක් තියෙනවා. අජීවී දේවල් සහ අජීවී දේවල් අතරත් අන්තර් සම්බන්ධතා තියෙනවා. උදාහරණයක් කිව්වොත් එහෙම ගැරන්ඩිය ගෙම්බව අල්ලන් කරනවා. ඔන්න ජීවීන් දෙන්නෙක් අතර අන්තර් සම්බන්ධතාවය. හරි. ගෙම්බ ගහක කොළයක් කනවා. නැත්නම් තනකොළ පෙත්තා තනකොළ කනවා. එතකොට තියෙන්නේ ඒත්
ජීවි සම්බන්ධතාවය. මොකද තනකොළ හෝ ගහක් කියන්නේ ඒකත් ජීවි. ගෙම්බ වතුරේ බැහැගෙන ඉන්නවා. ගැරන්ඩියා කියලා වතුර බොනවා. එතකොට ජීවි සහ අජීවි දේවල්. ජල පහරකට ගහගෙන යනකොට ගල් කැටයක් කොයි හරි වැදිලා කැඩිලා යනවා කැබලි වලට. නැත්තම් රෝල් වෙලා ගෙවිලා යනවා. නැත්තම් පොළොවේ පස් ටික වතුරට සෝදගෙන යනවා. ඒ ඔක්කොම අජීවි සහ අජීවි අතර තියෙන අන්තර්ක්‍රියා. ඉතින් මේවා වැදගත්. හරි. ඒ පළවෙනි කාරණා. දෙවෙනි එක තමයි ශක්තිය ඒක දිශානතිකව ගලා යයි. ශක්තිය ඒක දිශානතිකව ගලා යයි. ඒක දිශානතිකව කියන්නේ එක දිශාවකටම ගලාගෙන යනවා. ශාක වල ශක්තිය ගවයාට එනවා, ගවයාගේ ශක්තිය මිනිසාට එනවා. හරි. එහෙමයි වෙන්නේ. එතන මිනිසාගේ ශක්තිය මිනිසාව කවුරු හරි ආහාරයට ගත්තොත් එයා ගාවට යයි. ඒ විදිහට ශක්තිය ගලාගෙන යනවා. එතන කොයි වෙලේවත් මිනිසාගේ ශක්තිය හරකට එන්නේ නැහැ ආපහු සැරේ. නැත්නම් ගවයාගේ දේහයේ තියෙන ශක්තිය ආයි තනකොළට එන්න බෑ. ඒකයි කියන්නේ මේක ඒක දිශානිකව ගලාගෙන යන බව පේනවායි කියලා. හරි. ඊළඟ තමයි ද්‍රව්‍ය චක්‍රීකරණය වෙයි. ද්‍රව්‍ය තියෙන දේවල් ටිකම කැරකිලා ආයි හැදෙන්න ඕනේ. ඒ කියන්නේ පොළවේ තියෙන පෝෂණය උරාගෙන ගහක් හැදෙනවා. ඊට පස්සේ ඒ ගහේ තියෙන දේවල් ටික දලු කොළ මල් ටික පත්‍ර ටික අන්තිමට මුළු ශාක කඳත් එක්කම ආයේ පොළොවටම පස් වෙලා ගිහිල්ලා ඒ වෙතින පෝෂක නැවත පොළොවට උරා ගන්නවා. ආයේ ඒ ටික අරගෙන තව ශාකයකට දෙනවා. මේක චක්‍රය. ඒ නිසා ද්‍රව්‍ය චක්‍රීකරණය වීමත් මේකේ තියෙන අනිවාර්ය අංගයක් වෙනවා. මතක තියාගන්න. අනිත් එක තමයි ස්වායත්ත ඒකකයකි. ස්වායත්ත ඒකකයක්. ස්වායත්ත කියලා කියන්නේ පුතේ තනිවම ක්‍රියාත්මක වෙන්න පුළුවන් කියන එක. පරිසර පද්ධතියක් කියලා කියන්නේ තනිවම ක්‍රියාත්මක වෙන්න පුළුවන් ඒකකයක්. ඒක හොඳට මතක තියාගන්න. ඒ නිසා තමයි අපි කිව්වොත් එහෙම අතහැරලා දාපු පොකුණක් ඒක පරිසර පද්ධතියක් වෙනවා. මොකද එතන ওই තියෙන අන්තර්ක්‍රියා ඔක්කොම ටික තියෙනවා. අතහැරලා දාපු වැවක් නම් එතන අන්තර්ක්‍රියා ටික ඔක්කොම තියෙනවා. අනිවාර්යයෙන් ඒක පරිසර පද්ධතිය. ඒ හින්දා පරිසර පද්ධතියේ තියෙන අනන්‍යතාවය අඳුරගන්න. මේවා තමයි පරිසර පද්ධතියේ තියෙන ඕනේ මූලික ලක්ෂණ ටික කියලා. ඊට පස්සේ ඒ මූලික ලක්ෂණ වලින් පස්සේ අපි බලමු මේ අපි කතා කරපු ජීවි අජීවි සහ අජීවි අන්තර් සම්බන්ධතා මොනවද කියන කාරණේ. හොඳයි. මෙතන තියෙනවා ජීවි සම්බන්ධතා තුනක් පෙන්වනවා. පළවෙනි එකේ කොටියා මුවෙක්ව අල්ලගෙන කනවා නේ. කණ්ඩ හරි දරුකමට හදාගන්න හරි කොටියා මුවෙක්ව අල්ලගෙන ඉන්නවනේ. ඒ දෙන ජීවීන් දෙන්නේ. එහෙනම් ඒ දෙන්න අතර තියෙනවා ඔය ජීවි සම්බන්ධතාව. ඊට පස්සේ මාළුවා ගිහිල්ලා ගල් මල ඇතුලේ රින්ගගෙන ඉන්නවා. ඕකේ තියෙන කොරල් පර කණ්ඩ බැරි වුණාට ඒකෙන් හැදෙන ගල් මල් වල කොටස් වගේ දේවල් සමහර වෙලාවට මෙයාට ආහාරයට ගන්න සිද්ධ වෙන්නත් පුළුවන්. එතන ජීවීන් දෙන්නෙක් ඉන්නවා. හරි. ඊට පස්සේ ඊගාවකේ රූපේ තියෙන්නේ මේ මුව රංචුවක්. නේ. ඒතකොට ඉන්නේ එකම වර්ගයයි. හැබැයි එකම වර්ගය වුණාට ඒගොල්ලෝ අතරත් සංනිවේදන තියෙන යම් දේවල් වමාරු වීම සිද්ධ වෙනවා. ඒ කියන්නේ අන්තර් සම්බන්ධතා තියෙනවා මේ හැමෝම ගාන. හරි. ජීවි අන්තර් සම්බන්ධතා තමයි බොහොම බහුලවම තියෙන්නේ පරිසර පද්ධතියක් ගත්තා. රයිට්. අපි බලමු අපේ නිබන්ධනය කොහොමද ඒක ලියා ගන්න දුන්නේ කියලා. පරිසර පද්ධතියේ දක්නට ලැබෙන සම්බන්ධතා හෙවත් අන්තර්ක්‍රියා තියෙනවා. ඒ අර්ථයේ ජීවි සම්බන්ධතා. ඒක යටතේ තියෙනවා ආහාර පිණිස කොහොමද මේගොල්ලෝ අන්තර් සම්බන්ධතා පවත්වාගෙන යන්නේ? ඔව් මෙයාලට ආහාර සහ අන්තර් සම්බන්ධතා ඕනේ තමයි. හැබැයි අන්තර් සම්බන්ධතා පවත්වාගෙන යන්නේ කොහොමද කියන ප්‍රශ්නේ තියෙනවනේ. يعني මොන ක්‍රම වලටද කියලා. විලෝපිකයෙක් විසින් ගොදුරක් ආහාරයට ගන්න පුළුවන් පුතේ. ඔන්න එක ක්‍රමයක්. පළවෙනිටම විලෝපිකයෙක් විසින් ගොදුරක් ආහාරයට ගැනීම. ඊළඟ ඇතැම් මාංශභක්ෂක සතුන් වෙනත් සතුන් ආහාරයට ගැනීම. ඊළඟට ඇතැම් ශාක නැත්නම් කෘමි භක්ෂක ශාක කිව්වොත් කම නැත්නම් ශාක කෘමීන්ගෙන් නයිට්‍රජනීය පෝෂණ අවශ්‍යතා සපුරා ගැනීම. නයිට්‍රජනීය පෝෂණ අවශ්‍යතා සපුරා ගැනීම කෘමීන්ගෙන්. ඇතැම් ශාක තමයි ඒ කියන්නේ අපි කියන්නේ හැම ශාකෙම අපි වලට කියනවා මොන ශාකද? කෘමි භක්ෂක ශාක. එයා තමයි වැඩේ කරන්නේ. හරි. ඊළඟට ආරක්ෂාව ගැන හිතුවාම ආරක්ෂාව පිණිස මොනවද තියෙන සම්බන්ධතා? ජීවින් අතර. සමහර
අපි ඉදිරියට එම් සුද්ධ ජීවීන් වගේ එයාලා පුතේ අපේ සම මත පවා ඉන්නවනේ. මොකද එයාලට එතන හොඳ ආරක්ෂාවක් තියෙන මොකද අපි හැමකට ඇසිඩ් ගහගන්න එහෙම නෑ. අර මේ බෝධි පූජා පොත තියෙන එක කියන්නේ. හරි. මේ ආහාර පිණිස තියෙන ඒවා. ඊට පස්සේ ආරක්ෂාව පිණිස. දැන් සමහරව අපි දන්නවා සුද්ධ ජීවීන් වගේ ගත්තාම මෙයාලා තවත් ජීවියෙක්ගේ දේහය මත රැඳෙනවා. තවත් ජීවියෙක්ගේ දේහය මත රැඳෙනවා. එතකොට එහෙම දේහය මත රැඳුනහම එයාලට ඒකෙන් ආරක්ෂාව සැලසෙන්න පුළුවන්. ඊට පස්සේ සමහර සතුන් ඉන්නවා. මේ සත්තු සංගවීමට උපක්‍රමයක් විදිහට ශාක භාවිතා කරනවා. එයාලා ශාක අතර සංගවෙනවා. හරි. දැන් අපි ගත්තොත් එහෙම ආරක්ෂණ ළමයි කියන්නේ සමනල්ලු එහෙම තමන් ඉන්න පරිසරයේ පැහැයට හැරවෙනවා. හරව ගන්නවා. තමන්ට ගැළපෙන ස්ථාන වල ගිහලා වහනවා. එතකොට එයාලා වෙන් කර අඳුර ගන්න බැරි නිසා එයාලට සංග වෙලා ආරක්ෂා වෙන්න පුළුවන්. හරි. සංග වෙලා ආරක්ෂා වෙන්න පුළුවන්. ඊට පස්සේ සමහර වෙලාවට ඔය ගිරවෙක් වගේ සතෙක් ගත්තාම පුතේ නැත්තම් මයිනෙක් වගේ වෙන්න පුළුවන්. එයාලා මොකද කරන්නේ? නැත්තම් ලේනෙක් වගේ වෙන්න පුළුවන්. එයාලා තමන්ගේ වාසස්ථානයේ විදිහට භාවිතා කරන්නේ මේ ශාකයක්. හරි. එතකොට ඇතැම් සතුන් වාසස්ථාන ලෙස ශාක භාවිතා කිරීමත් මෙයාලගේ ආරක්ෂාව සපයා ගන්න පාවිච්චි කරන අවස්ථාවක් විදිහට සලකන්න පුළුවන්. හරි. ඊගා තුන්වෙනි අවස්ථාව තමයි ප්‍රජනනය. එතකොට සාමාන්‍යයෙන් ශාකහා ඒ කියන්නේ පරිණාමිකව දියුණු ශාකහා සතුන් ලිංගික ප්‍රජනනය කරන්නේ. එතකොට ඉතින් ඒක තනියෙන් කරන්න බෑ. ඒකට ජීවීන් දෙන්නෙක් අනිවාර්යයෙන්ම සහායක වෙන්න ඕනේ. ඒ නිසා ජීවයේ අඛණ්ඩ පැවැත්ම නිසා ප්‍රජනනය මගින් නව ජනිතයන් බිහි කිරීම කියන්නේ අන්තර්ක්‍රියාකාරීත්වයක් තමයි. හරි. ඒක අන්තර්ක්‍රියාකාරීත්වය. ඊළඟට දැන් ශාක ව්‍යාප්තිය ගැන කතා කරමු. ශාකයක් ව්‍යාප්ත වෙන්න සමහරවිට ඒ බීජ ටික ගිහින් දාන්නේ පක්ෂීන්නේ නේ. එහෙනම් ශාකවල ව්‍යාප්තිය සඳහා සතුන් වැදගත් වෙනවා. ඒතර මේ හැමතැනකම අපි කතා කරේ ජීවීන් සහ ජීවීන් අතර තියෙන අන්තර්ක්‍රියාකාරීත්වයන් සම්බන්ධයි. ඒතකොට ජීවීන් සහ ජීවීන් අතර අන්තර්ක්‍රියාකාරීත්වයන් හදාගන්නේ නැත්නම් ජීවි සම්බන්ධතා ගොඩනගන්නේ මූලික කාරණා තුනක් පදනම් කරගෙන ආහාර ආරක්ෂාව සහ ප්‍රජනනය කියන අවශ්‍යතා තුන සපුරා ගැනීම සඳහා. ආහාර ආරක්ෂාව සහ ප්‍රජනනය කියන අවශ්‍යතා සපුරා ගැනීම තමයි ඒ විදිහට ජීවි සම්බන්ධතා පවතින. right. ඊට පස්සේ අපි කිව්වොත් එහෙම ජීවි අජීවී සම්බන්ධතාවලට. ජීවි අජීවී සම්බන්ධතා. ජීවි අජීවී සම්බන්ධතා පවත්වා ගන්න මොකටද පුතේ? දැන් ජීවියෙකු සාමාන්‍යයෙන් තමන් වාසය කරන ස්ථානයේ ජලය, වාතය, ආලෝකය වගේ සාධක, අජෛව සාධක ලබා ගන්න ඕනේ. මොකද එයාට ඒකව ගන්න වෙන තැනකට යන්න බැහැනේ. ඉතින් ඒ සඳහා යම් පෙළඹීමක් යා තුළ තියෙනවා. හරි. ඒක ඔබ තමයි පළවෙනි වාක්‍යය තුන දීලා තියෙන්නේ. ජීවියා වාසය කරන ස්ථානයේ ජලය, වාතය, ආලෝකය වැනි අජෛව සාධක ලබා ගැනීමට උත්සාහ කිරීම. කොහොමද ඒක කරන්නේ? එකක් තමයි ශාක. එයා ජීවියෙක්. එයා ප්‍රභා සංශ්ලේෂණය කරන්න අවශ්‍ය ශක්තිය සපයගන්නේ කාගෙන්ද? හිරු එළියේ. හරි. ඒතර ශාක ප්‍රභා සංශ්ලේෂණයට සූර්ය ශක්තිය යොදා ගැනීම. ශාක ප්‍රභා සංශ්ලේෂණය සඳහා සූර්ය ශක්තිය යොදා ගැනීම. දෙවෙනි එක තමයි ශාක පසෙන් ජලය උරා ගැනීම. ශාක පසෙන් ජලය උරා ගැනීම. තුන්වෙනි එක තමයි ශාක හා සතුන් ශ්වසනය සඳහා වාතයේ ඔක්සිජන් ලබා ගැනීම. ශාක හා සතුන් ශ්වසනය සඳහා වාතයේ ඔක්සිජන් ලබා ගැනීම. ඊළඟ තමයි ශාක ප්‍රභා සංශ්ලේෂණය සඳහා වාතයේ කාබන් ඩයොක්සයිඩ් ලබා ගැනීම. ශාක ප්‍රභා සංශ්ලේෂණය සඳහා වාතයේ කාබන් ඩයොක්සයිඩ් ලබා ගැනීම. ඊළඟ තමයි
ශාක ප්‍රභා සංශ්ලේෂණයේ ප්‍රතිඵලයක් ලෙස වාතයට ඔක්සිජන් ලබා දීම. දැන් ඔය ප්‍රභා සංශ්ලේෂණය සම්බන්ධ කියන මුළු කතන්දරේම මේ වගේ තනි රූපයකින් අපිට පෙන්වන්න පුළුවන්. මේක ඇතුලේ ප්‍රභා සංශ්ලේෂණ දාලා සියලු ක්‍රියාවලිය තියෙනවා. නම් කරලා නැති වුණාට. හරි. රයිට්. ඊට පස්සේ අපි කතා කරනවා අජීවී සම්බන්ධතා ගැන. අජීවී සහ අජීවී සම්බන්ධතා ගැන. ඒ කියන්නේ මෙතන ජීවින්දායක වෙලා සිද්ධ වෙන දේවල් නෙමෙයි පුතේ, මේක අජීවී දේවල් නිසාමයි මේ කාරණා සිද්ධ වෙන්නේ. ජීවී අජීවී සම්බන්ධතා. අජීවී සම්බන්ධතා. ඒවට තියෙන උදාහරණ මොනවද? දැන් මේ රූපේ තියෙන්නේ. මේ තියෙන පස්සෝදායම හේවත් පාංශුකාදනයනේ. එහෙනම් ඒකට උදාහරණයක් විදිහට ජලය මගින් සිදුවන පාංශුකාදනය. ඒ වගේම තමයි අනිත් එක සූර්ය තාපය හා ජලය හේතු කොටගෙන සිදුවන පාෂාණ ජීර්ණය. ඔයාලා දන්න පාෂාණයක් ජීර්ණ වෙලා තමයි ඒක කුඩා ද්‍රව්‍ය වලට පත් වීම සිද්ධ වෙන්නේ. ඒතර ඔය දෙකටම එහෙනම් අපි ඔය දෙකම කිව්වොත් මේ දෙකෙන්ම කියවෙන්නේ අජීවී පරිසරයත් එක්කත් අන්තර්ක්‍රියා කරන බව. ඒතර මේ විදිහට ගත්තාම මේ පරිසරයේ අන්තර්ක්‍රියාකාරීත්වයන් තුනක් තියෙනවා. ජීවී අජීවී සහ අජීවී කියලා. හරි. ඒක හොඳට මතක තියාගෙන ඉන්න. ඒවට උදාහරණත් එක්කම මතක තියාගෙන ඉන්න.